විනිසුරු විශ්‍රාම වයස ඉහළ නැංවීමට පෙර පුළුල් සංවාදයක් අවශ්‍යයි. කතෝලික රදගුරු සම්මේලනයෙන් ඉල්ලීමක්. විනිසුරුවරුන්ගේ විශ්‍රාම යාමේ වයස ඉහළ දැමීමට අදාළව යම් ව්‍යවස්ථා සංශෝධනයක් සිදු කරන්නේ නම් ඊට පෙර මහජනතාව සහ අදාළ පාර්ශ්වකරුවන් සමග ප්‍රමාණවත් සාකච්ඡාවක් පැවැත්විය යුතු බව ශ්‍රී ලංකා කතෝලික රදගුරු සම්මේලනය අවධාරණය කරයි. විශේෂ නිවේදනයක් නිකුත් කරමින් එම සම්මේලනය සඳහන් කරන්නේ දැනට පවතින නීතිමය විශ්‍රාම වයස ඉහළ දැමීමට අමාත්‍ය මණ්ඩලය ගෙන ඇති තීරණය සම්බන්ධයෙන් සිය කනස්සල්ල පළ කරන බවයි. පළපුරුදු සහ දැනුම ඇති විනිසුරුවරුන්ගේ සේවය තවදුරටත් ලබා ගැනීමේ අවශ්‍යතාව මත විශ්‍රාම වයස ඉහළ දැමීමට ආණ්ඩුව තීරණය කර ඇති බව පෙන්වා දෙන රදගුරු සම්මේලනය කෙසේ වෙතත් අධිකරණයේ ස්වාධීනත්වය සහ බලතල බෙදීමේ මූලධර්ම සුරක්ෂිත කිරීම සඳහා මෙවැනි තීරණ ගැනීමේදී පුළුල් සාකච්ඡාවක් පැවැත්වීම සහ සියලු පාර්ශ්වකරුවන්ගේ අදහස් සැලකිල්ලට ගැනීම අත්‍යවශ්‍ය බව වැඩිදුරටත් පෙන්වා දෙයි. කසාගලින් මතුවන කතා කරන පත්තරේ. මෙවැනි තවත් කාලීන සිදුවීම් දැනගන්න අපි නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.